Subodasa call Hamadanictum, Kodak Sather in Piligan, CreativeArtLK Europe channel, like a brand new episode decagator. Other video can Katakarane, Samaning, Apita Atisha, Vadagab, the Aknape, computer getting a data. It is Samaharlata made data atare, ape passwords in Napulan, ape video files in Napulan, images in Napulan, office documents in Napulan, may own a Madakti in Napulan, Barry Villa, but made documents, made details, made files. Lost to not Mogada Karani. It in naked by one of the acne. What a solution nekakamai other video king aranga latini. It in mum megana, mitakalnut kataka latino, kohumuna, aludanut kirimak tamai, may video king karana balaporo tuene. It in Vedicatana to apiamu other episode decata. දැමත්වගේ ඔයාලා හැම දිනෙකටම මතක් කරනවා CREATIVEARTLK channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා set වෙන්න notification bell icon එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන video ගැන ඉක්මනින්ම දැනුවත් වෙන්න. ඉතින් සුපුරුදු පරිදි අද program එක host කරන මම SG Fernandez. අද අපි video එකට sponsor කරන්නේ 4D disk recovery software එක. ඉතින් මේ software එක හරහා ඔයාලට හැකියාව තියෙනවා ගොඩක් formats ප්‍රමාණයක් recover කරගන්න. Example එකක් විදියට MP3 වගේම ඔයාගේ video file format itamatra documents samaharalaata software files wenna puluwan me wage onama file ekak oata me 4D disk recover software ekak haraha recover karaganeeme hakiyawa thiyenawa ithina api katha karamu kohomada me recovering process ekak yanne saha meke weda karanne kohomada kiyala mulin walata karanna thiyenne mama description area ekek link ekak sandahan karala thiyenawa tenorshia 4D disk website ekek ithin me website ekata visit karala mulinma me application ekak walage computer ekata download karaganna ona me software ekata hakiyawa File types, dahakata adika pramana, recover karana. It in methanidu alata puluan, walage delete vecho memory card deka, evagimoagi parana computer gate in hard drive ka recover karana puluan, evagima yamkisi fold deka, software ka delete tuna tapitum setup file deka delete tuna kela, evagi deak unat making water sarloma recover karaganime hekiavatino. Tavadurta making recover karana puluan types can a katakaro tapitumu, one iterma office wadakarna kene kela, etakotoagi documentation files apitumu. Word file එකක් වෙන්න පුළුවන් excel file එකක් වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි presentation එකක් වෙන්න පුළුවන් ඉතින් මෙවැනි files උත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට recover කරන්න පුළුවන් ඊට අමතරව ඔයා කැමතිම music set එකක් තිබිලා computer එකෙන් delete වුණොත් අන්න ඒ වගේ දෙයක් recover කරගන්න පුළුවන් ඊට අමතරව අපි හිතමු ඔයාගේ personal photos තිබ්බා family එකේ වෙන්න පුළුවන් ඔයාගේ wedding එකේ photos වෙන්න පුළුවන් මේ විදිහ අතිශය වැදගත් photos ඔයාගේ computer එකෙන් delete වුණොත් ඔයාලට හැකියාව තියෙනවා මේ tenorshia 4D disk software එක use කරලා ඒ photos සියල්ලක්ම ෂණයෙන් recover කරගන්න ගන්න පස්සෝ ආට මේ විදිහට basically software interface එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මුලින්ම title එක තියෙනවා select a location to start data recovery කියලා. ඉතින් අපි මෙන්න මේ පහත තියෙන location වලින් අපේ data කොහෙන්ද delete උනේ කියන එක මුලින්ම select කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට options කිහිපයක් දීලා තියෙනවා. මෙතන device and drivers කියන section එකේ ඔයාලගේ දැනට plug කරලා තියෙන hard drivers, එවැගේම pen drivers වගේ දේවල් ඔයාලට මෙන්න මේ section එකේ appear වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පහතින් ඔයාලට common location කියලා section එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී normally අපේ desktop එකේ වගේම recycle bin එක සහ මෙතන select folder කියන option එකෙන් අපිට කැමති folder එකක් select කරලා දීමේ හැකියාවක් තියෙනවා. ඊටත් පහතින් ඔයාලට බලා ගන්න පුළුවන් advanced repair කියලා option එකක් තියෙනවා. මෙතනදී ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ පරණ ඉවත දාපු computer එකක් තියෙනවා නම් අපි හිතමු මේකේ යම්කිසි data වගේක් තියෙනවා lost වෙච්ච ඔයාලට ඒවා recover කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන recover from crash computer කියන option එක use කරන්න. ඊට අමතරව මෙතන photo repair කියලා option එකක් දීලා තිනවා video repair කියලා option එකක් දීලා තිනවා යම් කිසි විදියකින් අපි හිතමු ගොඩක් දුරට ඔයාලා දැකලා ඇති photo capture කරාට පස්සේ යම් කිසි storage issue එකක් නිසා මේ photo සමහරවිට භාගයක් load වෙනවා ඉතින් මේ වගේ අවස්ථාවලදී ඔයාලට හැකියාව තියෙන මේ photo එක නැවත recover කරගන්න try එකක් දෙන්න සහ video ත් එහෙමයි ඔයාට පුළුවන් අපි හිතමු කලින් හොඳට play වෙච්ච video එකක් දැන් play වෙන්නේ භාගයයි භාගයක් play වුණාට පස්සේ ඒක automatically stop වෙනවා ඉතින් එහෙම වුණාම ඔයාට හැකියාව තියෙනවා ඒ වීඩියෝ එකක් උනත් recover කරගන්න මෙතන video repair කියන option එකෙන්. ඉතින් මේ විදිහට තමයි software එකේ interface එක තියෙන්නේ. ඉතින් අපි බලමු මේකේ test එකක් කරලා ඇත්තටම මේකේ හරියට recover වෙනවද සහ මේකේ තත්ත්වය කොහොමද කියලා. මම මේ software එක ටිකක් විතර minimize කරගන්නවා. Software එක minimize කරගෙන මම යනවා file explorer එකට.
ඊට පස්සේ මම යනවා personal use එකට personal use වල gallery කියන folder එකට යනවා ඔයාලට පේනවා ඇති මෙතන my file කියලා folder එකක් තියෙනවා ඉතින් මම මෙතනදී මගේ අතින් accidentally මේ folder එක delete වුණ විදියට මම මේක delete කරනවා හැබැයි delete කරන්නේ shift delete එකක් ඒ කියන්නේ recircle bin එකේ හිටින්නෙත් නැහැ මේක සම්පූර්ණයෙන්ම computer එකෙන් අයින් වෙලා යනවා මම ඊට කලින් මේ folder එක ඇතුලේ තියෙන දේවල් ටික ඔයාලට පෙන්නන්නම් මම මේ විදියට thumbnail ලොකු කරනවා ඔයාලට පේනවා ඇති images දෙකක් තියෙනවා mainly jpg format එකෙන් ඊට අමතරව e set එක සහ tenor share setup file දෙක තියෙනවා ඊට අමතරව music file එකක් සහ ඊට අමතරව video file එකක් තියෙනවා mp4 කියන format එකේ ඉතින් මේ ටික තමයි සම්පූර්ණයෙන්ම delete කරන්න යන්නේ මෙතන files තියෙනවා 6ක් ඉතින් අපි බලමු මේ ටික recover කරගන්න පුළුවන් වෙයිද කියලා මම කරන්නේ මෙතන my file කියන එක shift එක press කරගෙන delete key එක press කරලා මේ එන window එක yes කරනවා ඊට පස්සේ මම ඔයාලට රීසර්කල් බින් එකක් පෙන්නන්නම් නැත්නම් ඔයාලට හිතන්න පුළුවන් මේක බින් එකේ තිබිලා ආයි ගන්න පුළුවන් නේද කියලා මම මේ විදිහට රීසර්කල් බින් එක ඕපන් කරනවා ඔයාලට පේනවා ඇති කිසිම ෆයිල් එකක් නැහැ රීසර්කල් බින් එකෙත් නැවතත් මම ඩෙස්ක්ටොප් එක හයිඩ් කරගන්නවා හරි ඊට පස්සේ මේ ෆෝල්ඩර් එකත් අපි මිනිමයිස් කරගමු ඊට පස්සේ මම නැවතත් tenor share software එක මේ විදිහට ඕපන් කරගන්නවා මේ ඉන්ටර්ෆේස් එකේදී ඔයාලට හැකියාව තියෙනවා direct hard drive එකක් recover කරන්න ඕන නම් device and drivers කියන option එකෙන් ඔයාගේ hard drive එක select කරන්න ඉතින් මෙතන විදිහට මට ෆෝල්ඩර් එකක් තමයි recover කරන්න ඕන ඉතින් මම කරන්නේ මෙතන common location කියන section එකේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් select folder කියලා option එකක් තියෙනවා මම මේක select කරනවා right ඊට පස්සේ මට අවශ්‍යයි exact location එක තෝරලා දෙන්න මගේ personal use එකේ තමයි තිබ්බේ ඊට පස්සේ මම යනවා gallery වලට gallery වල තමයි මගේ my file කියන folder එක තිබ්බේ ඉතින් මම gallery කියන folder එක open කරන්නේ නැතුව gallery කියන එක එහෙම්මම select කරලා මම මෙතන start කියන button එක press කරනවා ඊට පස්සේ ඔයාලට තව window එකක් එනවා මෙතන අහනවා what type of file do you want to recover කියලා මෙතන මොන file type එකද අපිට recover කරගන්න ඕනි කියලා අහනවා ඉතින් ඔයාලට මතක ඇති මම delete කරපු folder එකේ photos තිබ්බා audio තිබ්බා video තිබ්බා ඒ වගේම setup file තිබ්බා ඒක නිසා මම මෙතන other කියන option එකක් tick කරලා තියෙන්නේ ඒ වගේම මෙතන all file types කියන එකක් tick කරලා තියෙන්නේ ඊට පස්සේ මම කරන්නේ මෙතන පහත තියෙන scan all file types කියන එක press කරනවා ඊට පස්සේ officially අපේ scan එක start වෙනවා ඔයාලට මෙන්න සෙක්ෂන් එකේ බලා ගන්න පුළුවන් ෆාස්ට් ස්කෑනින් කියලා ඔප්ෂන් එකක් රන් වෙනවා 100%ක් ඉවරුනාට පස්සේ අපි බලමු මේකේ රිසල්ට් එක මොන වගේද කියලා. හරි මේ ස්කෑන් එක වෙන අතරතුරේ මම යනවා මෙතන ගැලරි කියන ෆෝල්ඩර් එකට මෙතන ඩ්‍රොප් ඩවුන් එකක් තියෙනවා ඒක සිලෙක්ට් කරනවා. ඒක සිලෙක්ට් කරාට පස්සේ වට මෙතන බලා ගන්න පුළුවන් ඩිලීටඩ් ෆයිල් කියලා ෆෝල්ඩර් එකක් තව තියෙනවා. ඊට පස්සේ එතන ඒක යටතේ ගැලරි කියලා තියෙනවා. මම මේ විදිහට ටිකක් මගේ පාත් එක පේන විදිහට හදා ගන්නවා මේ ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තව ෆෝල්ඩර් එකක් තියෙනවා මෙන්න මේ විදිහට අංක ටිකක් මම හිතන විදිහට මේක මුල් ටික තියෙන ඩේට් එක 2022 2:24 ඔව් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ 2:24 වෙනිදා ඉතින් මේක තමයි මට ඕන එක මම හිතන්නේ මම මේක සිලෙක්ට් කරනවා සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ සෙක්ෂන් එකෙන් ඇපියර් වෙනවා අර අපේ ඩිලීට් වෙච්ච ෆයිල්ස් ටික ඒ වගේම තමයි මේ ස්කෑන් එක තාම ඉවර වෙලා නැහැ ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ ස්කෑන් එක රන් වෙන අතරතුරේ චෙක් කරලා ඔයාගේ ෆයිල්ස් ටික මෙතන තියෙනවා නම් මේ ස්කෑන් එක ස්ටොප් කරන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ස්ටොප් අයිකන් එක බලා ගන්න පුළුවන් නැත්නම් ඔයාලට පෝස් කරන්න පුළුවන්. මම කරන්නේ මේක ස්ටොප් කරනවා. ස්ටොප් කරාට පස්සේ මේ විදිහේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක මම යස් කරනවා. ඊට පස්සේ අපේ ස්කෑන් එකේ රිසල්ට් එක එනවා සහ අපිට මොනවද ඊට පස්සේ කරන්න ඕනේ කියලා මෙතන ගයිඩ් එකක් හම්බ වෙනවා. ඉතින් මම මෙතන අන්ඩර්ස්ටුඩ් කියන එක ප්‍රෙස් කරලා මම යනවා ඊළඟ ප්‍රොසෙස් එකට. ඊට පස්සේ මම කරන්නේ මට මෙතනින් රිකවර් කරගන්න අවශ්‍ය කරන ෆයිල්ස් ටිකේ ටික් ඇක්ටිව් කරනවා. අපිට බලන්න මෙතන නේම් කියන එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන නේම් එකේ ඉස්සරහන් තියෙන ටික් එක ඔන් කරලා මේ ඔක්කොම එකපාර ටික් කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මෙතන recover කියන ඔප්ෂන් එක ප්‍රෙස් කරනවා. ඊළඟට එන වින්ඩෝ එකෙන් අපිට කරන්න තියෙන්නේ මේ recover වෙච්ච ෆයිල් ටික කොහෙටද නැවත සේව් කරන්න ඕනි කියන එක තෝරන්න. ඉතින් එතනදී කලින් delete වෙච්ච location එකම දෙන්න එපා. සමහර වෙලාවට එහෙම වුණොත් software එකේ error එකක් සහ warning එකක් එන්න ඉඩ තියෙනවා ගොඩක් දුරට. මම යනවා මෙතන editing media කියන ෆෝල්ඩර් එකට ගිහිල්ලා මේක සිලෙක්ට් කරනවා අපිට පුළුවන් මේක ඇතුළේ ඕන නම් අලුත් ෆෝල්ඩර් එකක් උනත් ක්‍රියේට් කරන්න. ඒකට කරන්න තියෙන්නේ මෙතන new folder කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් ඒකට කැමති නමක් දෙන්න. මම මෙතන new save කියලා දෙනවා. ඊට පස්සේ ඔයා හදපු ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මෙතන recover කියන බටන් එක ප්‍රෙස් කරන්න.
ඊළඟට මෙතන recover completed කියලා අපිට message එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් file explorer හරහා අපේ location එකට යන්න. නැත්නම් ඔයාලට මෙතන button එකක් එනවා. කෙලින්ම අපේ file ටික save වෙච්ච location එක මේ button එක press කරපු ගමන්ම අපිට open වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ path එක මම editing media කියන එකට save කරේ. ඒ වගේම new save කියන folder එකේ 4D disk. ඊට පස්සේ මගේ මේ date එකේ නමින් folder එකක් හැදිලා තියෙනවා. ඔයාලට පේනවා ඇති 2022/2/24 කියන date එකෙන්. ඊට පස්සේ අපි බලමු මේ folder එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙතන deleted file එකත් open කරමු. Gallery right මෙතන අපේ files ටික බලා ගන්න පුළුවන්. Right මේ තියෙන අපේ image එක ඒකත් normal පරිදිම වැඩ කරන. ඒ වගේම Tenorshia software setup එක තියෙනවා. ඒ වගේම eset software setup එක තියෙනවා. ඊට අමතරව මෙතන අපේ music file එකක් delete වුණා. අපි ඒකත් අහලා බලමු වැඩ කරනවද කියලා. Right, ඔයාලට පේනවා ඇති ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ delete වෙච්ච ෆයිල් ටික සම්පූර්ණයෙන්ම 100%ක් සාර්ථකව recover වුණා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් හැකියාව තියෙනවා මේ විදිහේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාට අත්‍යවශ්‍ය කරන document එකක් මොකක් හරි දෙයක් නැති වෙලා තියෙනවා නම් ඔයාට පුළුවන් මේ Tenorshia 4D disk කියන software එක use කරලා ඔයාගේ ෆයිල් ටික recover කරගන්න. ඒ වගේම තමයි මේ Tenorshia software එක ඔයාලට මිලදී ගන්න ඕන නම් 30% discount එකක් එක්ක ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. මම description area එකේ දාලා තියෙනවා coupon code එකක්. ඔයාලා මේක purchase කරද්දී coupon code එක දෙන්න. ඒ වගේම තමයි මේ මොහොතේ display එකේ appear වෙනවා බලා ගන්න පුළුවන් coupon code එක. ඒ coupon code එක enter කරොත් අනිවාර්යෙන්ම මේක purchase කරද්දී ඔයාලට 130% discount එකක් යටතේ මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති. අනිවාර්යෙන්ම try කරලා බලන්න මේ Tenorshia 4D disk recovery software එක. මේක download කරගන්න අවශ්‍ය link හැම එකක්ම description area එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අයිතලුත් වීඩියෝ එකක් අරන් එමේ බලාපොරොත්තු ඇතුව මම සයින් අවුට් වෙනවා. මම ස්ටීෆ් ෆර්නැන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්. I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain, I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy, think that it was meant to be, living in a time where